අද වෙද්දී වයස 20ට වැඩිද? නැත්නම් 20ට අඩුද? 30ට වැඩිද? නැත්නම් මේ වෙද්දී 50 පැනලාද වගේ වයස? ඔයා හිතන්නේ ඔයාට සක්සස් වෙන්න. අපි කියමුකෝ ඉගෙන ගන්න කෙනෙක් නම් අවුරුදු 25 එහෙම නැත්නම් 30 වෙනකන් ඉගෙනගෙන ඊට පස්සේද සක්සස් වෙන්න ඕන. එහෙම නැත්නම් ඉස්කෝලේ ගිහිල්ලා ඉවර කරලා ලියන්න දෙන විභාග ටික ඔක්කොම ලියලා බේරෙන්න ඕනද? ඔයා සක්සස් වෙන්න. එහෙම නැත්නම් ඔයා හැම විභාගෙම පාස් වෙන්න ඕනද? සක්සස් වෙන්න. ඔයාට මම අද එකම දෙක දෙයයි කියන්නේ. වැඩ තියනවද දැන්? මොන හරි වැඩක දින්නේ. වැඩක ඉන්නෝ නම් හරියටම විනාඩි 10ක්. පොඩ්ඩක් නවත්තන්න. නවත්තලා මම මේ මොකද්ද කියන්නේ කියන දේ ඔයා අද තේරුම් ගන්න. ඇත්තටම මම මොකද්ද කියන්නේ? වයස. ඔන්ලයින් බිස්නස්. බිස්නස් එකක් ඇතුලේ වයස කියන එක ඉලක්කමක් විතරයි. ඇයි මම එහෙම කිව්වේ? ඇයි මම එහෙම කිව්වේ කියලා මම අද ඔයාලට කියන්නම්. ඒ ගැන කියන්න ඉස්සරින් පොඩ්ඩක් මතක් කරන්න ඕන. මේ මාස්ටර් කෝසස් වල ඩිස්කවුන්ට් එක තව දවස් 2යි තියෙන්නේ. කැමති කෙනෙක් ඉන්නවා නම් අද සෙනසුරාදා දවසේ මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන මේ මාස්ටර් කෝසස් වල ඩිස්කවුන්ට් ලින්ක් එක පොඩ්ඩක් ගිහිල්ලා බලන්න. ඔයාට ගැලපෙනවා වගේ හිතනවා නම් ගමනක් යන්න ඕනේ කියලා හිතනවා නම් ඔයාට පුළුවන් තව දවස් 2ක් තියෙනවා. මේ දවස් 2 ඇතුලේ ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට කැමති නම් ඔයාට පුළුවන් මේ මාස්ටර් කෝසස් එක ජොයින් වෙන්න. වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ මාස්ටර් කෝසස් වල ඩිස්කවුන්ට් ලින්ක් එක තියෙනවා. ඔයා මේ නම ඇහුවොත් දන්නවා ඇති. සමහර විට ඔයා දන්නෙත් නැතුව ඇති. කයිලි චැනල්. කවුද මේ? වයස මේ වෙද්දී වයස අවුරුදු 25යි. 97 ඉපදලා තියෙන්නේ. අවුරුදු 25යි. සර්ච් කරලා බලන්න ඕන පුද්ගලයෙක්. ස්ටඩි කරන්න ඕන පුද්ගලයෙක්. කයිලි චැනල්. ගිහලා සර්ච් කරලා බලන්න Google එකේ Wikipedia එකේ විස්තර ටික තියෙනවා. විස්තර ටික තියෙනවා. කවුද? මේ වෙද්දී over 1 billion worth එකක්. එහෙම නැත්නම් මෙයාට තියෙන වත්කම් වල වටිනාකම over 1 billion අවුරුදු 25යි. මෙයා over 1 billion එයාගේ පෝකාස්ට් එක 2019 කරලා තියෙන්නේ. අවුරුදු 21කදී over 1 billion worth එකක්. සෙල්ලමත්. සමහර විට වාට මේ වෙද්දී තාවත් ඔයා ඉල්ලන්නේ සමහර විට ඔයා ගෙදරින්. අවුරුදු 50 පැනලා මේ වෙද්දී ඔයාගෙන් ඇහුවොත් මේ වෙද්දී සමහර විට ඔයාගේ වෝත් එක 0 වෙන්න පුළුවන්. ඇයි එහෙම උනේ? මම එකම එක දෙයයි කරන්නේ. ගිහිල්ලා බැලුවොත් එහෙම නැත්නම් මේ channel බිස්නස් එක කොස්මැටික්. මම මේ ඩිස්ට්‍රින් කතා කරලා තියෙනවා කොස්මැටික්ස්. මේ කොස්මැටික් මෙයාගේ බිස්නස් එක රන් වෙන්නේ ඔන්ලයින් බිස්නස්. හොඳට මතක තියාගන්න. මේ තියෙන්නේ YouTube channel එක. මේ තියෙන්නේ යාගේ Instagram account එක. මේ තියෙන්නේ යාගේ Facebook එකේ page එක. මේ තියෙන්නේ යාගේ Twitter account එක. ඔයා ගිහිල්ලා මම මේ කියන දේ වැරදි නම් අද කමෙන්ට් එකක් දාන්න මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ. මම මේ කියන කතාව වැරදි නම් YouTube channel එක තියෙනවා වගේම එයාගේ YouTube channel එක වගේම මේන් වෙබ්සයිට් එක. මෙන්න මේ වෙබ්සයිට් එක හරහා තමයි මෙන්න මේ channel මෙයාගේ බිස්නස් එක ඉන්ටර්නැෂනල් ඔඩියන්ස් එකට එහෙම නැත්නම් ඉන්ටර්නැෂනල් ඔඩියන්ස් එකට ඔෆර් කරන්නේ. මේ බිස්නස් එක through තමයි මෙයා over 1 billion එහෙම නැත්නම් බත්කමකට මෙයා හිමිකම් කියන්නේ. හරි. මේන් වෙබ්සයිට් එක. මේ තියෙන්නේ යාගේ Snapchat. Snapchat එකේ එහෙම නැත්නම් මෙයාගේ subscribersලා ගන්න මිලියන 36යි. ඒ කියන්නේ මේක chat එහෙම නැත්නම් chat කරන්න පුළුවන් group එකක් විදියට Snapchat. හරි. මිලියන 36ක්. ගිහිල්ලා බැලුවන් පස්සේ වෙබ්සයිට් එක Facebook එකේ එහෙම නැත්නම් YouTube channel එක. ඇයි මම YouTube එක එහෙම නැත්නම් මම කිව්වා නේද? social media උඩ තමයි online business එකේ එහෙම නැත්නම් online business එකේ foundation එක social media. YouTube channel එක through ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් මේ වීඩියෝ වල description එකේ දාලා තියෙන්නේ. මේ එයාගේ website එකේ link එක. බලන්න පුළුවන්. ඒ වගේම එයාගේ Instagram එකේ ගියාට පස්සේ bio එකේ දාලා තියෙන්නේ එයාගේ website එකේ link එක. Facebook එකේ page එකට ගියාට පස්සේ එයාගේ website එක විදිහට mention කරලා තියෙන්නේ එයාගේ cosmetic website එක. ඒ වගේම තමයි Twitter account එක. success වෙන්න ලොකු දේවල් කරන්න ඕනේ. SL online pro විදිහට මම හැමදාම කිව්වා
ඔයාට සක්සස් වෙන්න ඕනේ නම් හරි දේ හරි විදියට කරන්න. ඔයා දැනලයිස් කරලා බලන්න මේ කියන මේ දේ මෙයා කරනවද. මම ඒකයි ප්‍රොෆයිල් එක කිව්වේ. කයිලි ජෙනර්. ප්‍රොෆයිල් එක කයිලි ජෙනර් අද රිසර්ච් කරලා බලන්න මෙයා මොකද්ද කරේ. අවුරුදු 21 දී 1 බිලියන් වෝට් එකක් කියන්නේ අපි අනිවාර්යෙන් මෙයා ෆලෝ කරන්න ඕනේ. මෙයා මෙච්චර ගේම් එකක් ගැහුවේ. මේ ඔන්ලයින් බිස්නස් කියන concept එකත් එක්ක. ඇයි? YouTube එක. මම කිව්වා YouTube එකේ audience එක බිලියන 33යි. Facebook එකේ audience එක බිලියන 18යි. Twitter එකේ audience එක බිලියන 6.8යි. Instagram එකේ 6.2යි. network 4යි. network 4යි use කරන්නේ. Instagram එක ගත්තාම golden opportunity එකක් online business එක run කරන්න. ගිහිල්ලා බලන්න. මෙයා මොකද්ද කරන්නේ? ගිහිල්ලා බලපුවට පස්සේ ඔයාට තේරෙයි මෙයා මොකද්ද කරේ online business කියන concept එක මොකද්ද? අවුරුදු 50 පැනලත් මේ වෙද්දී සත පහක්වත් ඔයාට එහෙම නැත්නම් වෝත් එකක් නැත්නම් පොඩි කාර් එකක් සමහර විට ඇති. ඔව් හැබැයි අවුරුදු 50 පැනල. හිතන්න ඕන දෙයක්. අපිට බැරි නෑ. මම කිව්වා Instagram එකේ account එකක් තිබුණා නම් මේ account එක account එකක් මගේ main account එක followers ලා මිලියන 374යි. මේ දින sub account 4ක්. ඒ sub account 4ෙම මිලියන ගානක followers ලා. powerful එක identify කරගන්න. identify කරගත්තොත් විතරයි ඒවා win කරන්නේ. social media සම්පූර්ණයෙන් මෙයා බිලියනර් කෙනෙක් උනේ මේ social media උඩ. එහෙම නෙමෙයි නම් කමෙන්ට් කරන්න. මෙයා සම්පූර්ණ බිලියනර් කෙනෙක් උනේ මෙයාගේ brand එක හැදුවේ social media through. social media through හදපු brand එක නිසා තමයි work from home. ගොඩක් කට්ටිය සමහර විට ඔයා ගිහිල්ලා වැඩක් නැහැ මිරිඟුවක් පස්සේ. මට ඔයාව සනසලා වැඩක් නැහැ මේ online business එක ඇතුලේ. SL online bro. කියන්න තියනවා නම් දෙයක් කියනවා. මම කිව්වේ business එක foundation එක තියෙන්නේ social media උඩ. තීරණයක් ගන්න පුළුවන්. ඔයාට කොච්චරක් earn කරනවද කියන දේ අද තීරණය කරන්න පුළුවන්. ඔයාගේ plan එක ඔයාට තීරණය කරන්න පුළුවන්. ඔයා කොතනටද යන්නේ කියන දේ අද තීරණය කරන්න පුළුවන්. හරියට ගෝල් එකක් හදන්න. අද සෙනසුරාදා දවසේ වැඩ තියෙනවා නම් වැඩ ටික කරගෙන ඒ අතරේ ඔයාගේ ගෝල් එක සෙට් කරන්න strong goal එකක් with right process. හරි process එකේ ගියොත් අපිට වරදින්නේ නැහැ. මේකේ කරලා තියෙන්නේ social media එයාගේ website එක. මේ website එක එහෙම නැත්නම් මේ තියෙන cosmetic website එක මේ cosmetic website එක කරා එයා brand එක promote කරා brand එක හදුවේ brand එක promote කරේ social media through. ඔයාට බැරි වෙන්නේ නැහැ. අද වෙනස් විදිහට හිතමුද? අලුත් දෙයක් කරමුද? ඔයාට බැරි වෙයිද මෙතනට එන්න? mindset එක. බෑ කියලා හිතලා ඉතින් වැඩේට බැස්සොත් බෑම තමයි. වෙනස් කරලා ඔයාගේ mindset එක වෙනස් කරලා වැඩේට බහින්න අපිට බැරි නෑ. මෙයා මේ විදිහට අවුරුදු 25ක් ඇතුලේ ලොකු කැරක්ටර් එකකට ආව නම් ඔයා තාමත් අවුරුදු 30 පැනලා තාමත් ඔයා ජොබ් එකක් පස්සේ ලවනවා නම් එතන ප්‍රශ්නයක් තියෙනවා. Tamanට කියලා බ්‍රෑන්ඩ් එකක් හදලා 8 බිලියන් audience එකක් අපිට එළියේ ඉන්න හැමදාම මම කියනවා ටච් කරන්න. මොකද SL online bro ඕන වෙලාවක ඔයාගේ සපෝට් එක. මොකද කියන්නේ? ඔයා ප්‍රොෆයිල් එක ගිහිල්ලා බලලා ඔයාට මේක ඇතුළේ දෙයක් ගන්න තියෙනවා නම් මම කිව්ව concept එක මේක ඇතුළේ බොරු නම් SL online bro මේ කියන concept එක එහෙම නොවේ නම් කමෙන්ට් කරන්න පුළුවන්. no issue. අද මම හිතනවා ඔයා මොන හරි දෙයක් කරයි. කරොත් මම ඉන්නවා. ඒ වගේම ලොකු දේවල් කතා කරන්න නැහැ. online business එක ඕක තමයි concept එක. ඔය concept එක ඇතුලේ දන්නේ නැති දෙයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් learn කරන්න. YouTube එක ගැන දන්නේ නැත්නම් A to Z මෙතන තියෙනවා. ඒ වගේම selling business එක එයා website එක හරහා කරනවා. selling business එකේ concepts තියෙනවා. ඒ වගේම එක concept එක drop shipping business එක කියන්නේ. drop shipping business එක හරියට කරන විදිය මෙතන තියෙනවා. ඒ වගේම social media, affiliate marketing, social media, online business එකේ foundation එක social media හරියට handle කරගන්න දන්නවනම් win කරනවා. post එකක් දාන එක social media marketing නෙමෙයි. social media ගැන A to Z දැනගෙන ඉන්න ඕන. social media එකත් එක්කන් game එක ගහන්න. නැත්නම් Facebook එක කොච්චර කල් පාවිච්චි කරනවද ඔයා? ඔයා දන්නේ ගොඩක් කට්ටිය ලංකාවේ Facebook එක විතරයි use කරන්නේ. Facebook එක කොච්චර පාවිච්චි කරත් කාලේ නාස්ති වෙනවා විතරයි වගේ වෙන්නේ. හැබැයි මේ විදිහ 7-5ක්වත් ඔයා Facebook එකෙන් යන්න කරලා නැතුව. හැබැයි සල්ලි වань real place එක.
මෙන්න මේ social media marketing course එකේ තියෙනවා A to Z social media network Facebook එක YouTube එක Instagram එක Pinterest එක Twitter එක Quora LinkedIn TikTok ඒ වගේම social media through game එක play කරන විදිය මේක ඇතුලේ තියෙනවා learn කරන්න පුළුවන් දන්නේ නැත්නම් දෙයක් ඉගෙන ගන්නව ඇරෙන්න වෙන option එකක් නැහැ freelancer business එක highly channel freelancer business එක කරන්න ඒ business එක තමයි cosmetic sales ඒ business එකට එයාගේ mindset එක එයාගේ focus එක එයා දීලා තියෙනවා ඒ focus එක දුන්නේ නැත්නම් එයාට දැනට එන්න බෑ ඒක තමයි freelancer business එක කියන්නේ freelancer කෙනෙකුට වැඩ කරන්න පුළුවන් ඕන තැනක වැඩ කරන්න පුළුවන් ඒ කියන්නේ එයාගේ business එකක් run කරනවා වගේම ඕනේ නම් එයාගේ skill එකක් තියෙනවා නම් sell කරන්න පුළුවන් 5 Upwork කියන්නේ golden opportunity එක 5 Upwork කරලා කොහොමද හරියට වැඩ කරන්නේ A to Z මෙතන තියෙනවා 5 skill Photoshop කියන skill එක මෙතන හදලා තියෙනවා WordPress තමන්ගේ වෙබ්සයිට් එක මේන්ටේන් කරගන්න දැන් නැත්නම් ඔයාට ඔයාගේ බිස්නස් එක සමහර විට ඉස්සරහට රන් කරන්න බැරි වෙයි. WordPress තමන්ගේ වෙබ්සයිට් එකක් හදාගන්න විදිය. තමන්ට කියලා බ්ලොග් එකක් හදාගන්න විදිය. තමන්ට කියලා මර්චන්ට් එකක් මේන්ටේන් කරන විදිය. A to Z කතා කරලා දෙනවා WordPress එක තුලේ. ඒ වගේම cryptocurrency වල පාර්ට් එකක් NFT. මේ මාස්ටර් කෝසස් වල link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. පොඩ්ඩක් ගිහිල්ලා බලන්න. ඔයා දන්නේ නැති දෙයක් තියෙනවා නම් ඔයාට පුළුවන් ඇවිල්ලා learn කරන්න. කිසිම වලකිරීමක් නැහැ. දන්නේ නැති දෙයක් තියෙනවා නම් ඇවිල්ලා learn කරන්න. learn කරන්න එන කෙනෙකුට තියෙන benefit එක තමයි lifetime support එක. මගේ direct WhatsApp number එක. ඒ වගේම තමයි guarantee. එන field එක මොක වුණත් මම ඔයා success කරනවා condition එක. වැඩ කරන්න ඕනේ. ගොඩක් කට්ටිය වැඩ කරන්න කැමති නැහැ. අඩුම කියලා තියෙනවා. සතියකට පැය 100ක් වැඩ කරොත් normally අපිට win කරන්න බැරි වෙන්නේ නැහැ. පුළුවන්. මයින්ඩ් එක එහෙම නැත්නම් මයින්ඩ් සෙට් එක චේන්ජ් කරගෙන කැමති නම් වැඩ කරන්න පුළුවන් නම් එන්න මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මේ මාස්ටර් කෝසස් වල ලින්ක් එක කැමති කෙනෙකුට අවිල්ලා අද ජොයින් වෙන්න පුළුවන් මොකද ඩිස්කවුන්ට් එකක් තව දවස් දෙකක් තියෙනවා කැමති නම් අද ඇවිල්ලා ඔයාට ජොයින් වෙන්න පුළුවන් මම හිතනවා අද මම ලොකු දේවල් කතා කරන්නේ නැහැ කීව එක මේක ප්‍රොෆයිල් එක එහෙම නැත්නම් කයිලි channel කියන මෙන්න මේ ප්‍රොෆයිල් එක ගිහිල්ලා බලන්න ඔයාට ඔන්ලයින් බිස්නස් එක සම්පූර්ණයෙන් අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් මේ ප්‍රොෆයිල් එක ඇතුලේ. ඒක තමයි ඇත්ත. ඔයාලා ගොඩක් කට්ටිය පිළිගන්න කැමති නැති ඇත්ත තමයි මේ. ගොඩක් කට්ටිය කැමති නැහැ සෝෂල් මීඩියාත් එක්ක වැඩ කරන්න. followers ලා ගන්න හැවුවොත් පොඩි ගාණක් ඔන්ලයින් බිස්නස් එකක් ඇතුළේ සක්සස් වෙන්න ඔයත් දින් අපි ඉස්සෙල්ලා වැඩ කරලා ඉන්න ඕන. සක්සස් වෙන්න නම් අපි වැඩ කරන්න ඕන. ඔයා වැඩ කරන්න ලැහැත්ති නම් වැඩේට බහින්න. දන්නේ නැති දෙයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. උඩරිම try කරන්න. පැය 24ක් ඇතුලේ ඔයාගේ එහෙම නැත්නම් කමෙන්ට් එකට reply එකක් දෙන්න සමහර විට late හැබැයි නමුත් උඩරිම try කරනවා ඔයාගේ කමෙන්ට් එකට reply එකක් දෙන්න. ඕන වෙලාවක SL online bro Facebook page එක තියෙනවා. ඇවිල්ලා message එකක් දැම්මොත් අනිවාර්යෙන් ඔයාලට reply එකක් හම්බ වෙයි. ඔයාගේ message එකට. ඒකත් ඒ විදිහට මතක් කරනවා. SL online broත් එක්ක ඉස්සරහට ගමනක් යන්න ඕනේ කියලා හිතනවා නම් channel එක subscribe කරලා පිට එක set වෙන්න. ගමනක් තියේ real ගමනක්. මොකද මම ඔය මිරිඟුවක් පස්සේ අරන් යන්නේ නැහැ. real concept එක කියනවා. සමහර වෙලේ real concept එක ඔයාලට තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් ඔයා අපිත් එක්ක ඉඳියොත් ඔයාලට අනිවාර්යෙන් ඒක ඉස්සරහට තේරෙනවා. මොකද real concept එක තේරුම් ගන්න යම් කිසි කාලයක් යනවා. ඒ කාලේ දෙන්න වැඩේට බහින්න. ඔය mindset එක change කරගන්න. 8-5 job එක ජීවිත කාලෙම කරන්න බෑ. ඔයාගේ කියලා දෙයක් ඔයාලට තියෙන්න ඕනේ. එහෙම නොවුනොත් අපිට ලයිෆ් එක එන්ජොයි කරන්න බෑ. ලයිෆ් එක එන්ජොයි කරන්න නම් කවුරු පිළිගත්තත් නැත්නම් සල්ලි තියෙනවා. සමහර වෙලාවට පිළිගන්නේ නැති වෙයි. නමුත් සල්ලි තිබුණොත් ලොකු දෙයක් කරන්න පුළුවන්. ඒක තමයි ඇත්ත. මම හිතනවා වැඩ කරන්න. එදෙත් එක්ක අතට ගිහිල්ලා එන්න හිතන්න දෙයක් කිව්වේ. ඇනලයිස් කරන්න දෙයක් කිව්වේ. වැඩේට බහිනවා නම් බහින්න. ඕන වෙලාවක මම ඉන්නවා. සියලු දෙනාටම සුබ දවසක්.